සියලු දෙනාටම සුබ දවසක්. ඉතින් අද මේ එකතු වෙන්නේ web component development video series එකේ වීඩියෝ එකත් එක්ක. ඉතින් මම අද ඔයගොල්ලොත් එක්ක මේ වීඩියෝ එකේදී කතා කරනවා how to use session and session tracking with session configurations ගැන. ඉතින් අපි ඉස්සෙල්ලාම බලමු මොකක්ද මේ session එකක් කියන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා අපේ වෙබ් ඇප්ලිකේෂන්ස් වල client side එක තියෙනවා, ඒ වගේම server side එක තියෙනවා. ඉතින් මේ client side එකෙන් අපිට request විශාල ප්‍රමාණයක් අපේ server side එකට ලැබෙනවා. ඉතින් මේකෙදි අපිට අපේ client side එකෙන් එන request එකට අදාළ client uniquely identify කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේකට අපි session එකක් use කරනවා. ඉතින් අපි කරන්නේ එන client ගේ details අරගෙන ඒ details database එක save කරලා ඊට අදාළ session එකක් generate කරලා session ID එකක් generate කරලා ඉතින් මේ session ID එක unique session ID එක ඉතින් මේ unique session ID එක generate කරලා ඊට අදාළ cookie එක ඒ අදාළ client ගේ web browser එකට යොමු කරනවා. ඉතින් මෙන්න මේ සරල process එක තමයි session එකදී වෙන්නේ. ඉතින් මෙන්න මේ save කරගන්න, ඉතින් මේ database එකේ save කරගන්න ID එක අපි session එකක් කියලා හඳුන්වනවා. ඕකේ, ඉතින් අපිට මෙතෙන්දි බලා ගන්න පුළුවන් JSP session methods කිහිපයක් මෙතන අපිට මෙතෙන්දි බලා ගන්න පුළුවන්. ඕකේ, ඉතින් මෙතන තියෙනවා get attribute, ඒ වගේම get ID, ඒ වගේම invalidate, is new. ඉතින් මෙන්න මේ වගේ methods අපිට අපේ application වල බහුලව බලා ගන්න පුළුවන්. ඕකේ, ඉතින් අපි බලමු කොහොමද මේ වෙබ් ඇප්ලිකේෂන් එක session process workflow එක වෙන්නේ කොයි ආකාරයකද කියලා. ඕකේ, ඉතින් මේකෙදි වෙන්නේ ඉස්සලාම client කෙනෙක් ඉන්නවා, මේ client request එකක් කරනවා අපේ server side එකට. ඉතින් මේ server side එකට client login වෙද්දි එයාගේ username එක ඒ වගේම password එක අරගන්නවා. ඉතින් මේ විදිහට password එක අරගෙන අපි මේක database එක save කරගෙන මේ database එකේදී save කරගත්තට පස්සේ අපි මෙතන session එක generate කරනවා. ඉතින් මේ session ID එක generate කරලා අපි මේ session ID එක save කරන ඊට අදාළ cookie එක web browser එක වෙත, ඒ කියන්නේ client වෙත අපි නැවත return කරනවා. ඉතින් මේ විදිහට පළවෙනි step එක සිදු වෙනවා. ඉතින් දෙවෙනි step එකේදී වෙන්නේ client නැවත සැරයක් අපේ web browser එක access කරන්නෙදී එයා ඒ web browser එකේ තියෙන cookie එක අපේ web application එකට අරන් එනවා. ඉතින් ඒ විදිහට අරන් එද්දී අපිට ඒ client එක uniquely identify කරගන්න ඉතාම පහසු වෙනවා. ඉතින් client ඒ විදිහට cookie එකක් අරන් ආවේ නැත්නම් අපි එයාට නැවත session එකක් නිර්මාණය කරලා ඊට අදාළ cookie එක නැවත ලබා දෙනවා. ඕකේ, ඉතින් අපි බලමු මොකද්ද මේ session tracking කියන්නේ කියලා. හරි, ඉතින් session tracking කියන්නේ අපි මේකදී සිදු කරන්නේ ඒ අදාළ session එක ගැන අපි ඒ session එක check කරනවා. ඉතින් මේකෙදී ඒ session එක track කරනවා. ඉතින් මේකෙදී වෙන්නේ ඒ අදාළ client දීර්ඝ කාලයක් තිස්සේ ඒ session එක use කරොත්, කියන්නේ එකම web browser එකෙන් web application එක log වෙද්දී ඒ session එක use කරොත් ඉතින් ඒකේ state එක maintain කරන්න අපි අනිවාර්යෙන් මේ session එක track කරනවා. Why is it required to track session? ඉතින් මේකෙදී කියනවා do of the stateless of the HTTP protocol uses require session and tracking to make the client server relationship stateful. ඉතින් මේකෙදී කියන්නේ HTTP protocol එක stateless වුණාම අපි මේකෙදී ඒ client එක web browser එක තියෙන web browser එක සහ web server එක web application එක අතර තියෙන relationship එක stateful කරන්න අපි මේ sessions track කරනවා. ඒ වගේම since the HTTP protocol has to state every request as soon to be fresh on. ඉතින් මේකෙදී අනිවාර්යයෙන්ම HTTP protocol එක state එක අනිවාර්යයෙන්ම fresh කරන්න ඕනින්ද අපි මෙතෙන්දී sessions track කරනවා. ඒ වගේම අපි තවත් sessions track කරනවා e-commerce web application වලදී, ඒ වගේම mailing
and online shopping කියන web applications වලදී අපි sessions track කරනවා. ඉතින් අපි ඒ තැන්වලදී sessions track කරලා ඒ වගේ වෙන conversions අපි හොයාගන්නේ මෙන්න මේ ආකාරයට sessions track කරලා. ඕකේ ඉතින් මේ විදිහට sessions track කරන techniques කීපයක් තියෙනවා. ඉතින් cookies වලින් පුළුවන්, ඒ වගේම hidden form field වලින් පුළුවන්, ඒ වගේම URL rewriting වලින් පුළුවන්. ඒ වගේම අපිට HTTP sessions වලින් මේ sessions track කරන්න පුළුවන්. ඕකේ ඉතින් අපිට ඉස්සලාම් පුළුවන් cookies වලින් sessions track කරන්න. ඉතින් අපි බලමු මොකද්ද මේ cookie එකක් කියන්නේ කියලා. ඉතින් cookie එකක් කියන්නේ client කෙනෙක් web server එකට ආවට පස්සේ එයාගේ details තියාගෙන අපි යාට session ID එකක් හදලා දෙනවා. ඉතින් මේ session ID එක generate කරන්නේ server side එකේ. ඊට පස්සේ අපි මේක client side එකට ලබා දෙනවා. ඉතින් මේ විදිහට client side එකට ලබා දෙන session ID එක අපි cookie එකක් කියලා හඳුන්වනවා. ඕකේ ඉතින් මෙන්න මේ විදිහට අපිට පුළුවන් cookie එකක් create කරගන්න. ඒ වගේම cookie එක read කරගන්න පුළුවන්. ඒ වගේම cookie එක update කරගන්න වගේම cookie එක delete කරගන්න අපිට මේ ආකාරයට පුළුවන්. ඉතින් අපිට ඊළඟට කතා කරන්න තියෙන ටෙක්නික් එක තමයි hidden form field කියන ටෙක්නික් එක. ඉතින් අපිට මේ ආකාරයට hidden form field එක use කරලා sessions track කරගන්න පුළුවන්. ඉතින් example එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේ hidden form field ටෙක්නික් එක use කරන්න පුළුවන්. ඕකේ ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් URL rewriting කියන ටෙක්නික් එක use කරලා session track කරගන්න. ඉතින් මේකෙත් example එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. index.jsp file එක, ඒ වගේම first servlet එක තියෙනවා, ඒ වගේම second servlet එක තියෙනවා, web.xml ෆයිල් එක තියෙනවා. ඕකේ ඉතින් අපිට අවසාන වශයෙන් HTTP sessions වලින් පුළුවන් මේ sessions track කරගන්න. මේකෙත් example එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඕකේ ඉතින් මේ වීඩියෝත් එක්ක එකතු වෙන ඔයගොල්ලොන්ට හැමෝටම thank you so much. අපි අපේ ඊළඟ වීඩියෝ එකෙන්